ඇකවුන්ටන්ට් කෙනෙක්. මෙයාට දැන් පිට රටක හොඳ රස්සාවක් හම්බ වෙනවා. යන්න බෑ, මෙයාට ප්ලේන් එකේ යන්න බයයි. මං මාස 4ක් ඔහුව ට්‍රේන් කරලා බෙහෙත් දීලා තමයි ඔහුගේ රස්සාවට යවුවේ. ෆෝබියා එකක් යවා ගන්නත් පුළුවන් අපේ. පුළුවන්. ඉතාමත්ම සාර්ථකව මේකට ප්‍රතිකාර සහ උපදේශනයක් තියෙනවා. එක්ස්පෝෂර් තෙරපි කියලා කොග්නිටිව් තෙරපි සිතුවිලි ප්‍රතිකාරයක් තියෙනවා. මං සේටම ඉස්සෙල්ලා ඔබට පෙන්වන්න පුළුවන් ආසයි මේ ෆෝබියා එකකදී මොකද්ද මොලේ සිදුවන්නේ කියන එක. රතු පාට කෑල්ලක් පේනව නේද? මොකක්ද ඒකෙන් අපිට තේරුම් කරවන්න? ඒකට කියන්නේ ඇමිග්ඩලා කියලා. ඇමිග්ඩලා කියන්නේ පාරමී මොලේ ඉතාත්ම ගැඹුරින් තියෙන වැදගත් මධ්‍යස්ථානයක්. ඒ මධ්‍යස්ථානයෙන් තමයි අපේ හැඟීම් පාලනය කරන්නේ. බය, සෙන්ටර් ෆෝ ෆියර් කියලා කියන. ඔබට ඇති වෙන බය, භීතීන් ගානකට පාලනය කළා හානියක් නොවන විදියට ඔබ ජීවිතය ඉස්සරහට ගෙනියන මධ්‍යස්ථානය. නමුත් මේ ෆෝබියාස් තියෙන කට්ටියගේ මේ ක්‍රියාකාරීත්වය වැඩිලු. මේ ක්‍රියාකාරීත්වය වැඩි වුණාම වෙන්නේ අපේ සිතීමේ මධ්‍යස්ථානයේ ප්‍රී ෆ්‍රොන්ටල් කෝටෙක්ස් එක මෙහෙම අත මෙහෙම තියෝ යටින් තියෙන ලලාට කණ්ඩිකාවේ එහි ක්‍රියාකාරීත්වය අඩු කරනවලු. මෙයා වැඩියෙන් දඟලනකොට අරයට ක්‍රියාත්මක වෙන්න බැරිලු. ඒ කියන්නේ භීතිය ඉස්සරහට ඇවිල්ලා බුද්ධිය යටපත් වෙනවලු. මේකට ගෝල්මාන්, ඩැනියල් ගෝල්මාන් කියන විද්‍යාඥයා, මනෝවිද්‍යාඥයා, ඔහුගේ ලෝක ප්‍රකට පොත ඉමෝෂනල් ඉන්ටෙලිජන්ස් පොතේ කියනවා ඇමිග්ඩලා හයිජැක් කියලා. ඒ කියන්නේ ඇමිග්ඩලා සේරම හයිජැක් කරලා ඉවරලා අනිත් සෙන්ටර්ස් යටපත් කරනවා. එතකොට ඔබට හිතන්න බෑ.